අද මම ඔයාලට කියලා දෙන්නේ ගෙදරදී ලේසියෙන්ම හදාගන්න පුළුවන් කන්ඩිෂනර් එකක්. ඉතින් අපි බලමු මේකට මොනවද ඕනේ වෙන්නේ කියලා. මුලින්ම ඕන වෙනවා හොඳ උකු පොල් කිරි, ඒ වගේම කරපිංචා, කෝමාරිකා. ඔයාලා පොල් කිරි ගන්නකොට හොඳ උකු පොල් කිරි ගන්න. ඉතින් මේ කන්ඩිෂනර් එක ගොඩක් හොඳයි. කොණ්ඩේ ගොඩක් ඩ්‍රයි වෙලා නම්, ඒ වගේම ඩැමේජ් hair එකකටත් මේ කන්ඩිෂනර් එක ගොඩක් හොඳයි. ඔයාලා මුලින්ම හොඳ උකු පොල් කිරි අරගෙන ෆ්‍රිජ් එකේ දාන්න ඕනේ. ටික වෙලාවක් යනකොට මේ පොල් කිරි වල ක්‍රීමි ගතිය උඩට ඇවිල්ලා තියෙයි. ඉතින් ඒ ටික තමයි අපිට ඕන වෙන්නේ. මේ තියෙන්නේ මම එහෙම ගත්ත පොල් කිරි ක්‍රීම් ටික. ඉතින් ඔයාලා දන්නවනේ පොල් කිරි වලින් ඔයාලගේ හිස් සොරි නැති කරනවා. ඒ වගේම හිස කෙස් වල තියෙන වියලි බව නැති කරනවා. ඊට පස්සේ අපි කරපිංචා ටික අරගෙන මෙන්න මේ විදිහට වතුර අඩු ප්‍රමාණයෙන් දාගෙන හොඳින් පොඩි කරගන්න ඕනේ. ඉතින් කරපිංච වලින් ඔයාලගේ හිස කෙස් වැවීම වේගවත් කරනවා. ඒ වගේම හොඳ කලර් එකක් hair එකට ගෙන එනවා. වීඩියෝ එක ඉක්මනින් කරන්න ඕන හින්දා අපහැදිලි ගතියක් තේරෙයි. ඉතින් ඒකට සමා වෙන්න. ඉතින් මේ කන්ඩිෂනර් එක ගොඩක් හොඳට එන්නේ ඔයාලා ගන්න පොල් කිරි වල උකු ගතිය සහ මේ කරපිංචා යුෂවල වතුර අඩු ප්‍රමාණයකින් තමයි දාගන්න ඕනේ. එතකොට හොඳ ක්‍රීමි ගතියක් එනවා. ඊට පස්සේ අපි කෝමාරිකා ටික එකට එකතු කරගන්න ඕනේ. ඔයාලට ක්‍රීමි ගතියක් අවශ්‍ය නම් මේක පොඩ්ඩක් බීට් කරගන්න පුළුවන්. බීට් කරගත්තේ නැත්තත් මේ විදිහට හදාගෙන ඔයාලගේ මුළු කොණ්ඩෙටම ගාන්න. ඒ ගාන්නෙත් ඔයාලා හොඳින් ෂැම්පු කරගත්තට පස්සේ තමයි අපි සාමාන්‍ය කන්ඩිෂනර් එකක් පාවිච්චි කරනවා වගේ කරන්න පුළුවන්. කරපිංචා වෙනුවට ඔයාලට ගොටු කළත් මේකට ගන්න පුළුවන්. ඔයාලා ඉඳලා හිටලවත් මේ වගේ ස්වාභාවික දේවල් ඔයාලගේ කොණ්ඩෙට කරනවා නම් ඔයාලගේ හිස කෙස් වල තියෙන ගැටලු නැති කරගන්න. විනාඩි 5ක් විතර මේකේ hair එකේ තියෙන්න දීලා සාමාන්‍ය වතුරෙන් හොදලා යවන්න. ඔයාලා මේක ගාලා බලන්න මේ කන්ඩිෂනර් එක ගොඩක් හොඳයි.